හායි කොහොමද? ඉතින් අද වීඩියෝ එක ඔයාලට අරන් ආවේ මම මගේ ෂූට් එකකට කරපු ෆ්ලවර් බන්ච් එකක් පෙන්නන්න. මොකද අපි මෙච්චර කලක් ෆ්ලවර් බොකේස් හදලා තිබ්බට මේ වගේ ෂූට්ස් වලට ඕනි කරන ෆ්ලවර් බන්චස් හදලා තිබුණේ නැහැනේ. ඔන්න ඉතින් දැන් මම මගේ ෂූට් එකකට මේ විදිහට කලර්ස් මැච් කරලා පර්පල් ඇන්ඩ් වයිට් කලර්ස් වලින් ඒ දෙක මික්ස් කරලා තමයි මේ ෆ්ලවර් බන්ච් එක හදලා තියෙන්නේ ෂූට් එකකට ඕනි විදිහට. ඉතින් දැන් ඔයාලටත් පුළුවන් අපෙන් ඔයාලගේ ෆොටෝ ෂූට්ස් වලට එහෙම නැත්නම් ඔයාලගේ වෙන ඉවෙන්ට්ස් වලට මේ වගේ ෆ්ලවර් බන්චස් අපිට කියලා හදාගන්න ඔයාලා කැමති කලර් එකකින්. ඉතින් මේ තියෙන්නේ කලින් කිව්වා වගේ මම හදාගත්ත මගේ ෂූට් එකට ඕනි කරන ඕනි විදිහට මං හදාගත්ත මගේ ෆ්ලවර් බන්ච් එක. ඉතින් මම මේකේ ෆොටෝ එකක් ෂූට් එකේ ෆොටෝ එකක් මේ වීඩියෝ එක අන්තිමේදී ඔයාලට දාන්නම් බලන්න අයිඩියා එකක් ගන්න. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෂූට්ස් වලට ලස්සන විදිහට මේ වගේ ෆ්ලවර් බන්චස් අපිට කියලා හදාගන්න. එහෙනම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ අයිඩියා එකත් අපිට දෙන්න.